දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 222 වෙනි ටෙලිවැකිය අද ටෙලිවැකිය ආරම්භ කරන්න සූදානම් වෙන්නේ මේ ෂර්ලොක් හෝම්ස් ගෙන් අවසන් කරන්න හිතාගෙන ඉන්නේ සතාසිවම් නඩුවෙන් ෂර්ලොක් හෝම්ස් සැබෑ ලෝකයේ ජීවත් වූ චරිතයක් නෙවෙයි එය මනක්කල්පිතයක් ප්‍රබන්ධයක් ෂර්ලොක් හෝම්ස් කියන මේ අපූරු රහස් පරීක්ෂක චරිතය ප්‍රබන්ධ කරන්නේ සර් ආත කනන් ඩොයිල් සර් ආත කනන් ඩොයිල් කියන්නේ එඩින්බරෝ වෛද්‍ය විද්‍යාලයෙන් අධ්‍යාපනය ලද වෛද්‍යවරයෙක් සහ අති දක්ෂ ලේඛකයෙක් මේ අපූරු මිනිසා අතින් තමයි මේ ෂර්ලොක් හෝම්ස් නිර්මාණය වෙන්නේ ෂර්ලොක් හෝම්ස් රහස් පරීක්ෂකයා දහවල් පුරාම නිදාගන්නවා නේද මුළු රාත්‍රියම ඇහැරිලා අවදියෙන් රහස් පරීක්ෂක වැඩ කරනවා නේද හැමතිස්සෙම කෝපි බොන චරිතයක් දැන් මේ ෂර්ලොක්ට තව සගයෙක් ඉන්නවනේ නේද මේ අපූර්ව ප්‍රබන්ධ කතා කියවලා තියෙනවා නම් ඔබ දන්නවා ඔහු නමින් වොට්සන් මතකද ෂර්ලොක් හෝම්ස් සහ ඔහුගේ සගයා අතර ඇති වුණු මේ දෙබස් ටික ෂර්ලොක් හෝම්ස් වොට්සන්ට දවසක් මෙහෙම කිව්වා වොට්සන් ලියනාඩෝ ඩාවින්චි ලෝකේ මිනිසුන් වර්ග තුනක් ඉන්නවා කියලා තියෙනවා. අහලා තියෙනවද ඒ වර්ග තුන? දැන් මෙහෙම ෂර්ලොක් හෝම්ස් අහන්නේ වොට්සන්ගෙන් නේද? වොට්සන් දන්නේ නැහැ කියලා උත්තර දෙනවා. දැන් ඔන්න ෂර්ලොක් හෝම්ස්ම උත්තර දෙනවා. ඩාවින්චි කියනවා මේ ලෝකේ මිනිස් කණ්ඩායම් තුනක් ඉන්නවා කියලා. එක කණ්ඩායමක් තමයි පේන්න තියෙන දේ පේන අය නැත්තම් පේන්න තියෙන දේ දකින අය. තව කට්ටියක් ඉන්නවා යමක් පෙන්නුවාම දකින අය. හරිද? ඒ කියන්නේ නැත්තම් පෙන්නුවාම පේන අය. තුන්වෙනි කණ්ඩායම ඔය කිසිවක් දකින්නේ නැති අය. ඒ කියන්නේ ඔහෙ මෙලෝ රහක් නැහැ මුකුත් පේන්නේ නැති මිනිස්සු නේද? දැන් ඔන්න ඔහොම කණ්ඩායම් තුනක් අපේ සමාජයේ මෙලෝකේ ඉන්නවා කියලා ඩාවින්චි කියලා තියනවා කියලා ෂර්ලොක් හෝම්ස් කාටද කියන්නේ වොට්සන්ට කියනවා. ඊට පස්සේ ෂර්ලොක් හෝම්ස් මෙහෙම ප්‍රශ්නයක් අහනවා වොට්සන් මම අයිති මේ වර්ග තුනෙන් කොයි කොටසටද කියලා වොට්සන්ට ඒකටත් උත්තරයක් නැහැ. වොට්සන් නිරුත්තරයි. කල්පනා කරනවා. ටික වෙලා ගිහිල්ලා හෝම්ස් කියනවා මෙන්න මෙහෙම. වොට්සන් මම මේ කාණ්ඩ තුනටම අයිති නැහැ. මම අයිති ලියනාඩෝ ඩාවින්චි දැක්කේ නැති හතරවෙනි කණ්ඩායමට. ඒ හතරවෙනි කණ්ඩායම තමයි පේන්න තියෙන දේට වඩා වැඩියෙන් යහා දකින මිනිස්සුන්ටයි මං අයිති කියලා. තවත් පැහැදිලි කරගමු. පේන්න තියෙන දෙයට නැත්තම් යමක් පේනවනේ ආන්ගේ පේන දෙයට වඩා ඊට යහා ගිහිල්ලා යමක් දකින මිනිස්සුන්ගේ කණ්ඩායමට තමයි මම අයිති කියලා ෂර්ලොක් හෝම්ස් කියනවා නේද? දැන් ඇත්තටම අපේ රටට ලැබුණු පාලකින්ගෙන් ලැබුණු තරමක් ලැබුණේ පේන්න තියෙන දේ පමණක් දකින. එහෙමත් නැත්තම් පෙන්නුවහම දකින නේද? එහෙමත් නැත්තම් ඉතින් පේන්නෙම නැති උන්දලා සෙට් එකක්නේ නැද්ද? ඒකනේ අපිට ෂර්ලොක් හෝම්ස්ලා වගේ ගැටළු ලිහන කෙනෙකු ලැබුණේ නැත්තේ නේද? ෂර්ලොක් හෝම්ස් ප්‍රබන්ධයක් වුණාට ලෝකේ රටවල් දියුණු කළ පේන දෙයට වැඩියෙන් දැකපු ෂර්ලොක් හෝම්ස් පන්නේ නායකින් ලෝකේ හිටියා. ඔය හැමදාම මතක් කරන ලීක්වානියු ආන් එහෙම කෙනෙක්. ඇත්තටම ජනතාවක් හැටියට අපත් දැන් ෂර්ලොක් හෝම්ස් විය යුතුයි. ඔව් මේ පේන්න ඉන්න නායකින් පෙන්නන විදිහට පෙන්නන දෙයට වැඩියෙන් දකින පරම්පරාවක් මේ රටට අවශ්‍යයි. එතකොටයි අපට පේන්න තියෙන දෙයට යහා දකින නායකයෙකු හොයාගන්න පුළුවන් වෙන්නේ නේද? ඔබ දන්නවද සතාසිවම් නඩුව අහලා ඇතිනේ නේද? සතාසිවම් නෝනගේ උගුරු දණ්ඩ කඩලා තමයි මරලා තිබුණේ. සතාසිවම් නෝනව ඝාතනය කෙරුණේ 1951 ඔක්තෝබර් 9 වෙනිදා. ලෝකෙම දන්න ප්‍රසිද්ධ නඩුවක්. මුළුතැන්ගේ අසල මරා දමා සිටි රෙජීනා සතාසියම් නෝනගේ ගෙලට උඩින් වංගෙඩියක් තියලා තිබුණා. මේ ඝාතනයට සැකපිට අත්අඩංගුවට ගත්තේ රෙජිනගේ ස්වාමි පුරුෂයා වුණු ක්‍රිකට් ක්‍රීඩක මහදේවන් සතාසිවන්. මේ ගෙදර හිටපු මේ මෙහෙකරු විලියම් බත් අත්අඩංගුවට ගන්නවා පසු කාලේ. දීර්ඝ නඩු විභාගයක් යනවා. දෙස් විදෙස් වෛද්‍ය විශේෂඥින්ගේ පවා සහය ලැබෙනවා. නමුත් සතාසිවම් හෝ විලියම් හෝ මෙදෙන්නගෙන් එක්කෙනෙක් තමයි මේ ඝාතනය කළේ කියලා ඔප්පු කරගන්න බැරි වෙනවා. ඒ වගේමයි මේ නඩුවට ඉදිරිපත් උනේ ආචාර්ය කොලින් ආඩී සිල්වා. හරිනේ. අවසානයේ නඩු තීන්දුව ලැබුණේ මෙන්න මෙහෙමයි. ඝාතනයක් සිදුව ඇත. මොකද්ද?
ඝාතනයක් සිදුව ඇත. ඝාතකයෙක් නැත. ඒ නිසා තමයි ඔය පස්සේ කාලේ මිනිස්සු කියන්ට ගත්තේ වංගෙඩිය මිනිමැරුවා කියලා නේද? දැන් අද අපේ රටේ ආර්ථික ඝාතනයක් ඇත. ඒත් බැලූ බැල්මට ඝාතකයෙක් නැත නේද? කබ්‍රාල් බැසිල්ලාගේ ඉඳලා මේ රට වැඩිම කාලයක් පාලනය කළ ප්‍රධාන පක්ෂ දෙකක් තිබ්බානේ නේද? ප්‍රධාන පක්ෂ දෙක. මේ පක්ෂ දෙකම බැලුවාම මේ ආර්ථික ඝාතනයට ඝාතකෙක් නැහැ කියලා කොහොමද අපි හිත හදාගන්නේ නේද? හරියට මේ අර සතාසියම් නෝනගේ ඝාතනය වගේ නේද? එහෙනම් ඉතින් අපි මෙහෙම කියමුද, ලංකාවේ ආර්ථික ඝාතනයක් සිදුව ඇත, ඝාතකයෝද ඇත, එහෙත් ඝාතකයින්ට දඬුවම් දෙන ක්‍රමයක් නැත. ඒ නිසා ඉතින් වංගෙඩිය වෙනුවට මෝල් ගහ ආර්ථික ඝාතකයා ලෙස නම් කරගන්නට වේවිද අපිට නේද? එහෙමත් හොඳයි කියයි සමහරක් වෙලාවකට. ඒ නිසා මතක් කරනවා, ලංකාවේ ආර්ථික ඝාතනයක් සිදුව ඇත, ඝාතකයෝද ඇත, මේ ඝාතකයින්ට දඬුවම් ලැබිය යුතුය කියලා අද ටෙලිවැකිය අවසන් කරනවා.